මේ මහ පොළොවට අනේ පස් වෙන්නේ. මැරුණ කලට මහ පණුවන් මේ ශරීරය ඇද කන්නේ. මැරුණු දවස මහ පණුවන් මේ ශරීරය ඇද කන්නේ. ආදර මගේ රන් කඳනේ පිටිපස්සෙන් ඉඳලා අපි දෙස බලමින් එන්නව දෙයිද ඉඩක් කියලා. නිවේදකය රන් කඳනේ ඉන්නව හිනහිලා ඒ ළඟ මයිකය දෙනවා බිරිඳු සුරල්ලව දාලා. ඒ ළඟ මයිකය දෙනවා බිරිඳු සුරල්ලව දාලා. අනෝ මදුවනිය අනෝ මදියනිය පොඩියක් නහා ගන්න අන් දෙක පොරවල් නියඬව ඉන්නේ දෑමට ඉවසන්න. අනේ දියණියේ ආදරගෙන දෙන්න ලන්සුව වැඩි කර මාමා වෙනුවෙන් 500ක් දාමු. අනෝ මදුවනිය 500 දීලා ලන්සුව වැඩි කරමු. හද බැතියෙන් ලන්සුව වැඩි කරමු. අනෝ අක්කා හොරහිම් බලනවා අර දෙස බලා ඇත. මට නම් පෙනෙන්නේ අනෝම අක්කා සල්ලි ගෙනත් නැත. අනේ තාත්තේ සල්ලි ගෙනත් නැත. මට පේනවා මට පේනවා සදන් එකේ ඉන්න අද ඒ දොඩම් ගොඩ මැති සඳ නම ලියවෙයි මෙන්න. ලන්සුව 11,500න් වැඩි කරන්න. ෆාමසියේ සදන් නැතිලු 500න් වැඩි කරන්න. 500ක් දෙන්න දොඩම් ගොඩට යන්න. දොඩම් ගොඩට ගෙනියනවා සන්තයි අද ඔන්න. ඒ නම් පුත ලන්සුව ඕනෑ වැඩි කර දෙන්න. ආදර වගේ නිවේදකය මැතිනුනි දඟලනවා හිත. ඒ නම් මොහොතකට මෙම කවියට දැන් දියමිතිත. ඒ නම් මොහොතකට මෙම කවියට දැන් දියමිතිත.